තරුණ කාලේ සතුටෙන් හිටියේ නැත්තම් වයසට ගිහිල්ලා වෙලා තරුණ අය දිහා බල බල බැන බැන ඉන්න තමා වෙන්නේ. වයසට ගිහිල්ලත් ලේ කෝප කරගන්නවට වැඩිය දැම්ම ඉඳන්ම ඇවිදලා කරලා සතුටෙන් ඉන්න එක හොඳයිනේ. ඉතින් මමයි මගේ ගමන් සഖියෝ ටිකයි කරන්නේ කොයි වෙලෙත් ලස්සන තැනක් හොයාගෙන ඇවිදින්න යන එක. අපි යනකොට අපිව ධාරානිපාත වර්ෂාවකට අහු වුණා. කොහොම හරි වැස්ස වැඩි වෙච්ච නිසා අපිට දනාන්න වුණේ නෑ. වැස්සට කලින් මෙතන හරිම ලස්සනට තිබුණා. මෙතන නම මිනි ඇල්ල. මගෙන් තියෙන්නේ කොහෙද කියලා නම් අහන්න එපා. මං ඔය ගම් නගර ගැන නම් දන්නේ නෑ. කොහොම වුණත් කොහේ ගියත් ඔයා ආස මොනාටද කියලා අමතක නොකරන යාළුවෙක් සෙට් එකේ ඉන්න එක නම් සෑහෙන්න වටිනවා. හරියට මෙයා වගේ. දැකලා නැත්තම් බලා ගන්න මේ තියෙන්නේ දිව්‍ය ලෝකෙට යන පාර. එක දවසින් නුවරඑළිය ගිහින් එන්න යන්න බැරි. හැබැයි නුවරඑළිය වයිබ් එක ගන්න කැමති ඔයාට නම් මේක කියාපු තැන. කොහේ ගියත් ගහක කොළක ගෙඩියක් පේන්න බැරි මිනිස්සු හැමතැනම ඉන්නවනේ. අපිත් ඉතින් ඒ වගේ මිනිස්සු තමයි. කොහොමද මේ වෙලාවට අච්චාරුවක් කන්න තිබ්බනම්? දවසින් දවස වයසට යන එකේ අලුත් ලස්සන මතක එකතු කරන්න අමතක කරන්න එපානේ. අදට ඔච්චරයි. ආයෙ අලුත් වීඩියෝ එකකින් එනකන් ෆලෝ කරලා තියාගන්න. එහෙනම් පුතේ මං ගියා. බයි.